බඩ බඩ බඩ. ඒ බබුලා කැන ඉවල තමයි ගෙඩි කන්නේ. අඩෝ ඒ කියන්නේ අපි තාම වයසට ගිහින් මදි මචං. කෑලි ටෝක් කරලා මෙහෙම කරන්න අපි තාම වයසට ගිහින් මදි. අපිට තව කල් තියෙනවා බ්‍රදර්. තමන්ගේ මිනිබිරිට ඉවසගෙන ඉන්න. කොච්චර ආදරය කරන සීයා කෙනෙක්ද? මිනිබිරිද? මේ වගේ සීයලා ලබන්න පින් කරන්න ඕනේ. ඒකට අපේ සීයා දෙයියා. ගෑනු පෙරේතයෝ. අනේ අපිට හිටියේ නෑනේ මේ වගේ සීයලා. අපේ උන්ද ඉන්න කාලේ අපිටවත් කෑල්ලක් ටෝක් කරගන්න නෑ. අපේ කෑලිත් උන්ද ටෝක් කරනවා. හොඩෝ මේ Oh my God, bro. Oh, hell no, man. What the fuck, man? Get your ass on, boy. Bye. Fucking hell, brother. බය වෙන්න එපා, අපිට තව කල් තියෙනවා මචං. අපි කොණ්ඩ සුදු වෙන්න ඕනේ, රැවුල් පැහෙන්න ඕනේ. එතකොට තමයි අපිට කෑල්ලක් සෙට් වෙන්නේ. ඒක හින්දා ඉවසීමෙන් යුතුව කටයුතු කරන්න.